අද අපි කියලා දෙන්නේ මේ විදියට කොහොමද පොල් කිරි දාලා රසවත් සැමන් එකක් හදාගන්නේ කියලා මේ විදියට ලස්සනට. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔයාලත් මේ විදියට සැමන් එකක් හදලා රස කොහොමද කියලා අපිට comment එකක් දාන්න. අපි බලමු කොහොමද හදන්නේ කියලා වීඩියෝ එකට ගිහිල්ලා. මේ තියෙන ග්‍රෑම් 400ක සැමන් ටින් එකේ වතුර අයින් කරලා කටු අයින් කරලා ගත්ත සැමන් ටික ඒකට අපිට ඕන වෙනවා තව ලුණු මම අරන් තියෙන ලුණු කැට ඊට පස්සේ කුරුඳු පොතු කෑලි දෙකක් තියෙනවා කරාඹු නැටි ගම් මිරිස් බෙදපු 3-5 කුඩු බෙදපු මිරිස් කුඩු කහ කුඩු බෙදපු උළු හාල් කරපිංච ඊට පස්සේ ඇඹුල වෙනුවට දාන්න තක්කාලි මම අරන් තියෙන්නේ ඔයාලා ගොරක හරි කැමති දෙයක් දාන්න ඊට පස්සේ තව තියෙනවා සේර ගහක කෑල්ලක් අරගෙන මේ හොඳට තලලා තියෙන්නේ ඊට පස්සේ කුඩාවට කපාගත්ත ඉඟුරු ලොකු ලුණු ගෙඩියක් කපාගෙන තියෙනවා අමු මිරිස් කරල් 5ක් විතර සුදු ලුණු බික් 5ක් විතර අරගෙන කපලා තියෙන්නේ ඊට අමතරව පොල් කිරි තියෙනවා හොදි මේක ටිකක් හොද්දක් තමයි හදාගන්නේ ඒ නිසා පොල් කිරි තියෙනවා මේ තියෙන ලුණු සුදු ලුණු ටෙම්පරාදු කරගන්න අපිට පොල් තෙල් චුට්ටක් ඕන වෙනවා දැන් අපි ලිප ඔන් කරලා ඇතිලියක් මේ ලිපේ තියාගෙන තියෙන්නේ අපි මේකට පොල් තෙල් අපි මේකට සේර කරපිංච ටිකක් දාගමු ලොකු ලුණු ටිකයි අම මිරිස් කරල් ටිකයි එකතු කරගමු දැන් ඒ ටික මෙහෙම භාගෙට බැදෙනකොට අපි දාගමු අනිත් 3-5 ඉතුරු ටික
දැන් අපි පොල් කිරි ටික එකතු කරගමු. අපේ ලුණු කැට ටිකක් දාගමු. අපි පොල් කිරි ටික දාගෙන තියෙන්නේ. දැන් මේ ලුණු අපි මේ දාපුව ටික පොඩ්ඩක් තැම්බෙනකන් තියාගමු. ඊට පස්සේ අපි සැමන් ටික එකතු කරගමු. අපි දැන් සැමන් කෑලි ටික එකතු කරගමු. මේක කෑලි කුඩු වෙන්නේ නැති වෙන්න පරිස්සමට තමයි දැන් හැඳි ගා ගන්න ඕනේ. අපි දැන් මේකට ලුණු කොහොමද තියෙන්නේ කියලාත් පොඩ්ඩක් බලාගමු. හරි ලුණු ගානට තියෙනවා. සැමන් එකත් ඉදිරිය ඉවරයි. අපි ලිප ඕෆ් කරගමු.